ආ හරි හරි. ළමයි ගානක් අහලා දෙනවා මං ඒක කියලා දෙන්නම් ඉස්සරහට. ඔන්ලයින්. ඒ ළමයා ඒ ගාන හරිම ක්‍රියේටිව් විදියට අහලා තියෙන්නේ. ඒක මරු ඈ. ඒක අපිට ලැප්ටොප් එක ගන්න පුළුවන් මේක පෙන්නන්න මෙතනට. ප්‍රශ්න අහනවා නම් මේ ගානටත් අහන්න ඕනේ. හරිද? හදලා ගන්න අර මේක පේන්නේ නෑ. එළිය. ඒ ලක්ෂ්‍යයේ කේන්ද්‍රයට තිරස්ව තිබ්බොත් හදන හැටි පොඩ්ඩක් කියන්න මං කියන්නම්. ඉස්කෝලේ කරලා විකාරණයක් වුණා ඒ බලසටහන. අර ඒකට AI එකක් හදලා ප්‍රශ්නේ කොලිටියට අහලා තියෙනවා අර මෙහෙම රූපයක් හදලා මේ මං නෙමෙයි නමුත් කවන්න. හරි මේ වගේ බලසටහනක් හරි. නෙක්ස්ට් ලෙවල් ප්‍රශ්න ඇසීමක් ඒක. හරි. මං කියන්න ඒක. දැන්.